වීඩියෝ එකෙන් බලමු මොකක්ද ලිස්ට් එකක් කියන්නේ. ඒ වගේම ලිස්ට් එකක් සම්බන්ධ වැදගත් කරුණු ගැන. ලිස්ට් එක කියන්නේ මෙන්න මේ වගේ දෙයකට මුලින්ම අපි ලිස්ට් එකක් දානවා නම් එහාට variable name එකක් දාන්න ඕනේ. ඔයාට ඕන නම් අකුරක් එතකොට වචනයක් ඒ වගේ දාන්න පුළුවන්. ඉතින් මම මේ ලිස්ට් ගැන කතා කරන ඉන්න variable name එක මම දාන්න list. ඔයාලට මේ list කියලාම දාන්න බෑ කියලා පේනවා ඇති. මෙතන list කියලා දාපුවාම ඒක ඇත්තට Python keyword එක. එතකොට Python keywords ගන්න බෑ මේ variable names එකට. ඒකින්ද මම මෙතෙන්ට දානවා list 1 වගේ. එතකොට අර දම් පාට වෙලා තිබ්බේ කළු පාට වෙනවා පේනවා. එතකොට මේ variable name එකේ කිසිම අවුලක් නැහැ. හරි. list 1 සමානයි. ඊට පස්සේ list එක print කරද්දී ඔය print කරන්න ඕනේ. ඒ කියන්නේ list එක type කරනකොට ඔය type කරන්න ඕනේ මෙන්න මේ කොටු වරහන් ඇතුලේ. එතකොට මේක ඇතුලේ ඔයාට ඕන integers, floats, ඒ වගේම string තුනම දැම්ම හැකි. එතකොට integer එකක් දානවා නම් කිසි අවුලක් නැහැ. නිකන් මේ වගේ element දැන් මේ list එක ඇතුලේ දානවට අපි කියන්නේ elements කියලා. මේ elements ටික කමා වලින් වෙන් කර කර දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට string එකක් දාන්න ඕන නම් උදාහරණයක් විදිහට අකුරක් වචනයක් ඔයා දාන්න ඕනේ double quotation marks ඇතුලේ. ඒ කියන්නේ මේ වගේ. ඒ අකුරු දාන්න ඕන double quotation mark ඇතුලේ. ඊපස්සේ 6 ආය දෙක ටයිප් කරනම් ඕනනම් ඊට පස්සේ අපි වචනයක් දැම්මොත් hello වගේ ඒක දාන්නත් ඕනන්නේ. double quotation marks ඇතුලේ. හරි. දැන් අපි බලමු මේක print කරලා. normal අර නිකන් print function එකමයි print variable name එක දුන්නේ අපි list 1. හරි. මේක දැන් run කරොත් ඔයාලට මේනවා type කරපු එක run වෙනවා. හරි. ඊට පස්සේ මේකේදී වැදගත් වෙන කරුණු ටිකක් අපි සාකච්ඡා කරමු. string වලදී මම කතා කරා index ගැන. එතකොට ධන ඛණ්ඩාංක, ඍණ ඛණ්ඩාංක. එතකොට ඒ විදිහමයි list වල තියෙනවා ධන ඛණ්ඩාංකයි, ඍණ ඛණ්ඩාංකයි. එතකොට list එක ධන ඛණ්ඩාංක වලට අනුව පළවෙනි එලිමන්ට් එක එක් ඛණ්ඩාංකයේ බිඳුව. දෙවෙනි එලිමන්ට් එකේ ඛණ්ඩාංකය 1යි. තුන්වෙනි එලිමන්ට් එකේ ඛණ්ඩාංකය 2යි. ඒ විදිහට බිඳුවේ ඉඳන් මෙන්න මේ සංඛ්‍යාව මේ අතර තමයි ධන ඛණ්ඩාංක ටික එන්නේ. එතකොට ඍණ ඛණ්ඩාංක වලදී හැම වෙලාවෙම අන්තිම එලිමන්ට් එකේ ඛණ්ඩාංකය ඍණ 1යි. එහෙනම් මේක ඍණ 1 ඉඳන් මේ අතට ඍණ 2, ඍණ 3, ඍණ 4 ඒ විදිහට මේ අතට එනවා. හරි. මට දැන් මේ ලිස්ට් එකේ 1 ඉඳන් 5 දක්වා ටික print කරගන්න ඕන නම් අපි count කරමු. මෙයා බිඳුව, මෙයා 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. ඊට පස්සේ මම ඔයාලට කීවා එතකොට එක දෙනකොට හැම වෙලාවෙම මෙන්න මෙතන දෙන එක්කනගේ index එකට වඩා එකක් වැඩි එක තමයි string වලදී දාන්න ඕනේ. එහෙනම් මම list වලද 1 ඉඳන් 5 දක්වා ටික print කරගන්න ඕන නම් මම මෙතන index එකට වඩා එකක් වැඩි index එක තමයි දාන්න ඕනේ. එතකොට බිඳුව 1 2 3 4 එහෙනම් 5 කියලා දැම්මොත් 1 ඉඳන් 5 දක්වා print වෙයි. එහෙනම් print list 1 වල බිඳුවේ ඉඳන් 5 දක්වා. හරි. දැන් මේක run කරොත් ඔයාලට වෙනවා 1 ඉඳන් 5 දක්වා print වෙනවා. හරි. එතකොට list වලදී string වලදී කරා වගේම ඍණ ඛණ්ඩාංක ඇසුනොත් අපිට මේ ඕන එකක් print කරගත්ත හැකි. උදාහරණයක් විදිහට මට ඕන නම් මෙන්න මේ list වල පළවෙනි එලිමන්ට් එක print කරගන්න. print list 1 ගේ මම කියවා list වල ඒ කියන්නේ list එක හරි string එක හරි අපි string ගැන කතා කරද්දී කරා string එක අකුරු ගාන කීයද කියලා දන්නේ නැත්නම් පළවෙනි අකුර print කරගන්න නම් අපි type කරන්නේ බිඳුව ධන ඛණ්ඩාංක ඇසුරෙන්. මොකද ඍණ ඛණ්ඩාංක ඇසුරෙන් පළවෙනි අකුර print කරගන්න අපි දැනගන්න ඕන ඒ වචනේ තියෙන අකුරු ගන්න. එතකොට list එකත් පළවෙනි එක print කරගන්න නම් අපිට බිඳුව type කරලා පළවෙනි එලිමන්ට් එක print කරගත්ත හැකියි. මේ විදිහට. එතකොට 1යි කියලා එනවා. ඒ වගේම ඔයාලට අන්තිම එක print කරගන්න ඕන නම් ධන ඛණ්ඩාංක ඇසුරෙන් නැතුව ඍණ ඛණ්ඩාංක ඇසුරෙන් type කරා. මොකද ධන ඛණ්ඩාංක ඇසුරෙන් print කරන්න නම් ඔයා දැනගන්න ඕනේ list එකේ element කීයක් තියෙනවද කියලා.
ඉතින් අපි එලිමන්ට් ගණන් කරන්නේ නැත්නම් උදාහරණයක් විදිහට ලොකු එලිමන්ට් ගණන් තියෙන ලිස්ට් එක අන්තිම එක වට print කරගන්න ඕන නම් ඔයාලට දෙන්න තියෙන්නේ ඒ ලිස්ට් එකේ variable name එක වාරයක් මෙන්න මේ කොටු වරහන් ඇතුලේ ඍණ 1 කියන එක. හරි. දැන් මේ කරන්න කරොත් hello කියන එක print වෙනවා. එතකොට ඍණ එක තමයි මේ ලිස්ට් එකේ අන්තිම word එක තමයි hello කියන්නේ. මේ විදිහට එනවා. හරි. අපි දැන් ආයෙ බලමු. ඔයාට ඕනි නම් මෙන්න මේ ලිස්ට් එකේ ඕනම සංඛ්‍යාවක්. උදාහරණයක් විදිහට පළවෙනි ලිස්ට් එකේ පළවෙනි එලිමන්ට් එක තියෙන්නේ 1. ඉතින් ඔයාට මේ 1 කියන එකට මොකක් හරි වචනයක්. එහෙම නැත්නම් වෙන ඉලක්කමක් දාගන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ මම ගන්නවා දැන් මට ඕනි මේ 1 කියන එකට Python කියන වචනේ දාගන්න. හරි. එහෙනම් මම දැන් කරන්නේ මෙන්න මේ 1 කියන එක්කනාගේ ඉන්ඩෙක්ස් එක ලියා ගන්නවා. ඉන්ඩෙක්ස් ඇතුලෙන් තමයි අපි ලියා ගන්න ඕනේ. ඒ කියන්නේ list 1 වල එකේ ඉන්ඩෙක්ස් එක 0. පළවෙනි ඉලක්කමනේ. එයා සමානයි කියලා දානවා. දැන් මම වචනයක්නේ දාන්නේ. ඒ කියන්නේ string එකක්. එහෙනම් අපි double quotation ඇතුලේ type කරනවානේ Python කියලා. හරි. දැන් අපි list 1 print කරලා බලමු. print list 1. හරි. දැන් මේක run කරොත් හරි. මේ print එකෙන් මේ අපි දීපු list එක print වෙනවා. ඊළඟට මේකෙන් අර අපි දීපු range එක print වෙනවා. ඊට මේක නිසා අවසාන ඉලක්කම print වෙනවා. දැන් බලන්න මම ඔයාලට පැහැදිලි වෙන්න මේ print function දෙක අයින් කරන්න. මේ දෙක අයින් කරන්න. හරි. දැන් run කරොත් හරි. දැන් ඔයාලට හොඳට පැහැදිලි ඇති. මේ තියෙන්නේ අපි දීපු list එක. ඉතින් මම දැන් මෙතන දුන්නා list 1 වල බිඳුව කියන්නේ Python කියලා. එතකොට මෙන්න මේ 1 කියන එක නයිනුට Python කියන වචනේ වැටිලා. උදාහරණයක් විදිහට ඔයාලට ඕන නම් 5 කියන තැනට Python දාගන්න. එහෙනම් යාගේ index එක අපි බලමු. මෙයා බිඳුව, මෙයා 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. 5 කියන ඉලක්කම index එක 4. එහෙනම් මම මෙතන බිඳුව වෙනුවට 4 දෙනවා. ඊට පස්සේ මේක run කරොත් ඔයාලට වෙනවා 5 තියෙන තැනට Python කියන වචනේ වැටලා තියෙනවා.